අපි දැන් මේක කරගන්න යන්න මේක ඉතුරු වෙලා තියෙන පාර්ට්ස් ටික ඔක්කොම පේන්ට් කරගන්න. පිටිපස්සේ බම්පර් එක තියෙනවා, ඉස්සරහා බම්පර් එක තියෙනවා. ඊට පස්සේ මට අමතක වෙච්ච පාර්ට්ස් චූටි දෙකක් තියෙනවා, ඩෝ හැන්ඩල් එකේ කැලි දෙක. ඊට පස්සේ තියෙනවා සයිඩ් ස්කර්ට්ස් දෙක. මම මේක පේන්ට් කරගන්න යන්නේ තව වාහනයක බැච් එකක් එක්ක. මේක එච්චර අමාරු පේන්ට් ජොබ් එකක් නෙමෙයි. බේස් කෝට් එක කෝට්ස් දෙකක් ගහගත්තා. අනිත් වාහනෙත් ඒ වගේම කරා. ඊට පස්සේ ක්ලියර් කරගන්නයි තියෙන්නේ. මම ඔයාලට පේන්ට් ප්‍රොසෙස් එක සැරයක් පෙන්නුව නිසා මම හිතුවා මේක ඔයාලට ආයෙ බෝරින් වෙයි කියලා පේන්ට් ප්‍රොසෙස් එක පෙන්නන එක. මම මේකේ කෝට් එකෙන් කෝට් එකට මම ඔයාලට ප්‍රෝග්‍රස් එක පෙන්නන්නම්. අපි ඉස්සෙල්ලාම මේකේ බේස් කෝට් එක ගහගෙන එතනින් හර කතා කරමු. ඉස්සෙල්ලාම අපි බේස් කෝට් එක ගහගෙන බලමු. පළවෙනි බේස් කෝට් එක ගහගෙන බලමු මොකක්ද අපි ඉස්සරහට කරන්න කියලා. මම දැන් මස්ටෑන් එකේ පාර්ට්ස් ටික සම්පූර්ණයෙන්ම පේන්ට් කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ බේස් කෝට් කරගත්තා. බම්පර්ස් දෙකයි, ඩෝ හැන්ඩල් එකයි, ෆෙන්ඩර්ස්ුයි. ඩෝ හැන්ඩල් එක පේන්ට් කරද්දි මට පුංචි අකරතැබ්බකට මුණ දෙන්න වුණා. ඔයාලට සමහරක් විට මෙතන පේනවා ඇති. මම දැක්කේ නෑ මගේ අතින් එයා හෝස් එක ඩෝ හැන්ඩල් එක through ඇතුණා. ලොකු අවුලක් නැහැ. මොකද අපි මේ පාර්ට්ස් ටික කොහොමත් ආයෙ සෑන් කරලා අපි මේක ආයෙත් බේස් කෝට් එකක් එක්ක ක්ලියර් එකක් යන නිසා ඒක අපිට කන්ට්‍රෝල් කෝට් එකකින් නවත්ත ගන්න පුළුවන් වෙයි බොහෝ දුරට. බැරි වුණොත් ලොකු සීන් එකක් නෙමෙයි, මේක ටක් ගලවලා ආයෙ පේන්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්න යන්නේ මගේ කස්ටමර් ගේ කාර් එක බේස් කෝට් කරගන්න. ඊට පස්සේ මුළු ඔක්කොම ටික එක සැරේ ක්ලියර් කරගන්නවා. දැන් මම ගන්න එක ක්ලීන් කරලා ගන්න එක චුට්ටක් වේලෙන් තියන් ඉන්නවා. වේලෙන්ට සහ රත් වෙන්න තියලා තියෙනවා. එතකොට මගේ පේන්ට් එක සෑහෙන්න ෆ්ලැට් වෙනවා. ඒ කියන්නේ ගන්න එක රත් වෙද්දි පේන්ට් එක ලේ වෙන විදිහ සෑහෙන්න වෙනස් වෙනවා. ඒ නිසා ගන්න එක රත් වෙන්න තියලා මම කස්ටමර් කායකට බේස් කෝට් කරගෙන ඊට පස්සේ මම මේ ක්ලියර් කෝට් කරද්දි කතා කරන්න. මම දැන් පාර්ට්ස් ටික ඔක්කොම බේස් කෝට් කරගෙනත් ඉවරයි. ඒ කියන්නේ හයිලයින්ඩ් එකේ පාර්ට්ස් ටික බේස් කෝට් කරගෙන ඉවරයි. මම දැන් ක්ලියර් එක මික්ස් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක ක්ලියර් කරගන්න. අපි බලමු මේක ක්ලියර් කරගත්තාම ෆයිනල් රිසල්ට්ස් මොනවා වෙයිද කියලා. ක්ලියර් එක රන් නොකර පේන්ට් කරන්න තමයි මගේ උත්සාහය වුණාට මම පේන්ට් කරද්දි තාමත් මට ටෙක්නික් එක හොයාගන්න බැරි වෙලා තියෙන්නේ බේස් එක රන් නොකර කොහොමද පේන්ට් එක කරන්නේ කියලා. whatever it is අපි කරන්න තියෙන එක කරන්න ඕනේ. ක්ලියර් කරන්න වුණොත් මේක කපලා බෆ් කරනවා. වැඩි කතා කර කර ඉන්න නැතුව අපි වැඩේ කරමු. මම මේකේ කරන්න යන්නේ පටන් ගත්ත ඩිරෙක්ෂන් එකෙන් ඔපොසිට් පැත්තට යන එක. මම ඉස්සෙල්ලා කරේ මස්ටෑන් ගේ පාර්ට්ස් ටික බේස් කරගෙන හයිලෑන්ඩ් එකේ පාර්ට්ස් ටික බේස් කරගෙන මම දැන් කරන්න යන්නේ හයිලෑන්ඩ් එකේ පාර්ට්ස් ටික ක්ලියර් කරගෙන ඊට පස්සේ මස්ටෑන් ගේ පාර්ට්ස් ටික බේස් කරගන්න ක්ලියර් කරගන්න. අපි වැඩි කතා කර ඉන්නතු මේ ටිකත් ක්ලියර් කරගෙන ඊට පස්සේ කතා කරමු. මොකද ටයිම් ක්‍රන්ච් එකක් තියෙනවා. මොකද අපිට පේන්ට් කරන්න මෙහෙත් අප්‍රූව්ඩ් ටයිම් එකක් අමුතු ටයිම් එකක් තියෙන්නේ. ඒ නිසා මට තව පැයක් විතර තමයි පේන්ට් කරන්න ටයිම් තියෙන්නේ. අපි පේන්ට් එක ගහගෙන කතා කරමු. 2013 මස්ටෑන් වීඩියෝ සීරීස් එකේ මස්ටෑන් එක ඇසෙම්බල් කරන වීඩියෝ එකටයි ඇවිල්ලා තියෙන්නේ. කලින් වීඩියෝස් වල අපි පොඩි තැන් ඇසෙම්බල් කරගත්තා. ග්ලාසස් ඒ වගේ පොඩි ඇසෙම්බල් කරගත්තා. අද තමයි අපි මේක මේජර් ඇසෙම්බලි එක කරගන්නේ. එහි තියෙන පොලි පැනල්ස් 100ක් දාලා මේක අලයින් කරන්න යන වීඩියෝ එකේ. ගොඩක් වැඩ තියෙනවා. අපි මේක කරන්නේ අපි වාහනේ ගලවපු විදිහට පිටිපස්සෙන් ඉස්සරහට වර්ක් කරගෙන යන්න. එතකොට අපිට මේක සෑහෙන පහසුයි අලයින් කරගන්න. මොකද ක්වාටර් පැනල්ස් ස්ටිල් තියෙනවා. ඒක අපි ඩෝර්ස් ෆෙන්ඩර්ස් හුඩ් ඒ වගේ අලයින් කරගෙන තමයි අලයින් කරගන්නයි ඕනේ. අපි වැඩි කතා කර ඉන්න නැතුව වැඩවලට බහිමු. පිටිපස්සෙන් පටන් ගමු. මම පිටිපස්සේ වැඩ ටික කරගන්නකම් මගේ යාළුවා ඉන්ටීරියර් එකේ වැඩ කම්ප්ලීට් කරගන්නවා. ඔයාලට ඒකේ පොඩි ග්ලිම්ස් මම පෙන්නන්නම්. කත් කිව්වා වගේ වැඩි කතා කර ඉන්න නැතුව අපි කායක ඇසෙම්බල් කරන්න පටන් ගමු.
අපි දැන් මේ කාර් එක සම්පූර්ණයෙන්ම සෑන්ඩ් කරගන්නවා මේ වෙලාවේ. මොකද අපිට මේක බෆ් කරගන්න ඕනේ පේන්ට් එකේ ප්‍රිස්ටීන් පර්ෆෙක්ට් ඔරෙන්ජ් පීල් නැතුව කාර් එක ෂෝ රෙඩි කරගන්න. ක්ලියර් එකේ චූටි ප්‍රශ්න තිබ්බා. ඒ නිසා අපිට බෙස්ට් සොලියුෂන් එක මේක සම්පූර්ණයෙන්ම සෑන්ඩ් ඩවුන් කරගෙන බෆ් කරන එක. ඇසෙම්බලි එක ගැන අපි කතා කරගන්නවා නම් අපි මේකේ ඉස්සරහ බම්පර්ස්, හෙඩ්ලයිට්ස්, ඊට පස්සේ මිරර්ස්, ඊට පස්සේ අපි ඉන්ටීරියර් ගැන කතා කරද්දී ඩෝර් පැනල්ස්, එහා පැත්තේ ඩෝර් පැනල්ස් ඒවා, ඊට පස්සේ පිටිපස්සේ ටේල් ලයිට්ස්, රියර් බම්පර්, ටේල් ගේට්, ඒ ඔක්කොම ටික අපි සම්පූර්ණයෙන්ම ඇසෙම්බල් කරගෙන ඉවරයි. ඒක මම ඔයාලට ගොඩක් රෙකෝඩ් කරේ නැත්නම් මගේ ෆෝන් එකේ බැටරි තිබ්බේ නැහැ. අපි මේක බෆ් කරගන්නේ කොහොමද කියලා බලලා ඊට පස්සේ අපි මේක ගැන තව ටිකක් කතා කරමු. තව පොඩි මොඩ් එකක් තියෙනවා ඒකත් අපි කරගමු. අපි දැනට මේක සම්පූර්ණයෙන්ම ඇසෙම්බල් කරගෙන ඉමු. බෆ් කරගෙන ඉමු. කාර් සම්පූර්ණයෙන්ම බස් කරගෙන ඉවරයි. ඊළඟට මට කරන් තියෙන්නේ මේක ආයතරයක් හොදාගෙන ඊට පස්සේ මේක වැක්ස් කරගන්න. ඊට පස්සේ අපි මේකට පොඩි මොඩිෆිකේෂන් කරනවා. අපි පර්ෆෝමන්ස් වයිස් මොඩිෆිකේෂන් එක මොකක්ද කියලා කාර් හොදාගත්තට පස්සේ බලමු. අපි ඉස්සෙල්ලාම ගිහලා කාර් හොදාගෙන වැක්ස් කරමු. ඊට පස්සේ මොඩිෆිකේෂන් එක මොකක්ද කියලා බලමු. නැත්නම් අපි ගිහලා කාර් හොදාගමු. මම කැමරාවකින් පිට මේ කාර් එක 100% සම්පූර්ණයෙන්ම ඉවර කරගත්තා. හෝල්ඩර් ඉන්ටේක් එකක් දාගත්තා, ස්ට්‍රේට් පයිප් කරගත්තා, තව වැඩ සෑහෙන ගොඩක් කරා. ඒ වැඩ ඉවර කරලා මම වාහනේ ටෙස්ට් ඩ්‍රයිව් කර ඉද්දි මට මේ වාහනේට සෑහෙන හොඳ ඔෆර් එකක් ඇවිල්ලා මම මේ කාර් එක විකිනවා. ඒ වුණාට මම ගත්ත පික්චර්ස් ටිකක් තියෙනවා මට මේකේ රෝලර්ස් රෙකෝඩ් කරගන්න, හෝ ඩ්‍රයිව් කරන වීඩියෝස් රෙකෝඩ් කරගන්න මට ටයිම් එකක් ආවේ නැහැ. ඒ වුණාට මම ඔයාලට පල්ලෙහින් මේක පික්චර්ස් ටික දාන්න. ඔයාලට මේ කාර් එක ගැන තව වීඩියෝස් ඕනේ නම්, තව මේක කාර් එක ගැන ඩීටේල්ස් ඕන නම්, ඇයි මම මේ බිල්ඩ් එක මේ විදිහට කරේ කියලා ඕන නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. නම ඔයාලා ඉල්ලන විදිහ වීඩියෝ එකක් හදලා ඔයාලා තියෙන ප්‍රශ්න වලට උත්තර දීලා මම වීඩියෝ එකක් හදන්නම්. එහෙනම් අදට මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපි අලුත් බිල්ඩ් එකක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන්නේ. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ප්‍රශ්න වලට ආන්සර් කරන්නම තව වීඩියෝ එකක් හදන්නම්. එතකන් අපි ඊළඟ බිල්ඩ් එකෙන් හම්බ වෙමු. මතක් කරලා channel එක like කරලා, subscribe කරලා, පල්ලෙහා තියෙන notification bell එක click කරලා මාව Instagram එකේ follow කරලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.